ලවා ගැනීම සාර්ථක වෙති විදිහට ස්ථානගත කිරීම. ලකුණු පුරවෙන එක දෙකක් සමග අවශ්‍යයි. නිබඳව හිතතනේ මේ වටේ තුළ ජයග්‍රහණය යුනයිටඩ් ක්‍රීඩකයින් වෙතට මේ තරගයේ තව දුරටත් සූරයින් වීමේ බලාපොරොත්තු වේ රැඳී සිටීමට නම් මේ වටේ තුළ ජයග්‍රහණය රාජසිංහ සොයාගත හොත් නිබඳ වශයෙන්ම මේ තරග මාලාවේ සූරයින් බවට පරිවර්තනය වෙනවා. රුවන්වැල රාජසිංහ විද්‍යාල ක්‍රීඩකයින් 2-1. අටයි අට දහයි. විශේෂයෙන්ම ආදරණීය ඔබට ඉතාමත් සතුටින් සිහිපත් කිරීමට පුළුවන් ගෞරවය ප්‍රධාන සංවිධායකවරයා ඇතුළුව සියලු උතුම් පුල්ලිගොඩේ ක්‍රීඩකයන්ට හිමි යුතුයි. මෙන්න ලකුණු පුරව 5-2 හැටියට නිදහස් අවස්ථාවට වෙන්න නැවතත් සකසා දීම වැළැක්වීම ස්පර්ශය එවර සාර්ථක වෙති වෙන්න එවර සාර්ථකයි 3-5. ලබා ගැනීම සාර්ථක වෙති වෙන්න වඩා පිටි අවසන් රේඛා මායම් තුළයි එකතු වෙන්නේ 6 වන ලකුණ කැලණි යුනයිටඩ් ක්‍රීඩා සමාජයේ අවසාන මහා තරගය වෙනුවෙන් දට්ටනයක් නිර්මාණය වෙති වෙන්නේ ක්‍රීඩා පිටිය තුළ. වඩා සාර්ථක පන්දු ගොඩනැගීම ධනුෂ්ක විශේෂයෙන්ම සිහිපත් කළ යුතුයි. මේ තරග මාලාව සංවිධානය කිරීමේදී මීට මාස දෙකකට පෙර සිට ඔබ ලබාගත් ඒ මහන්සියේ ප්‍රතිඵලය බොහෝ සෙයින් මල් පැල ගැන්වී තිබෙනවා. ඔබ ඉතාමත් සතුටින් සිහිපත් කළ යුතුයි. මධ්‍ය පළමු තරගයේම තමයි ප්‍රතික්ෂේප කරන්නේ. ඔබේ තරගයේ පළමු තරගය මෙන්න දැන් 8000කට අධික සංඛ්‍යාවක් නැරඹුම් වාර පසු කර තිබෙනවා. අප දක්ෂ කොට ගැනීමක් වෙන අවස්ථාව ඉදිරිපත් වෙනවා. ස්ථානගත කිරීමට වෙන අවස්ථාව. වැළැක්වීම ස්පර්ශ කරමින් ක්‍රීඩා විදිහට සිහිපත් කරන්නේ එම තරග පටය ලකුණු 15 වෙන අවසන් වන්නේ කණ්ඩායම් දෙකම මතක තබා ගන්න. සාර්ථක පිරිනැමීමට වෙන අවස්ථාව. උපක්‍රමශීලී ස්ථානගත කිරීම සාර්ථක වෙද්දී එවර දක්ෂ කොට ගැනීමක් වෙන්න තනි වැළැක්වීමකට වඩා පාලනය කරද්දී ලකුණු පුරවිතනේ 11-7 වෙන පෙරමුණේ දැන් කැලණි යුනයිටඩ් ක්‍රීඩකයින් පිළිබඳ අභියෝගයක් රාජසිංහ ක්‍රීඩකයින් වෙත නිකුත් කරද්දී වර විනිසුරු තීරණය එතනදී 12-7 අසාර්ථක පිරිනැමීමක් ක්‍රීඩා පිටියේ නිමතයි. පන්දුවේ ලකුණු හතරක් පිටුපසින් තවත් තරඟ වටයක් නිර්මාණය කරන්න වෙයිද? දෙවන කැලණිය ක්‍රීඩකයින් යම් වෙනසක් කරයිද මේ වටේ තුළ? වැළැක්වී ස්පර්ශය වාසනාවන්ත නැවතත් විශිෂ්ටයි. වර්තමානයේ ඔසල් ලංකා සංචිතය කෙටි පන්දු ප්‍රහාරකයා ලබා ගැනීමට වෙන අවස්ථාව. සාර්ථක කෙටි පන්දු නම් සාර්ථක පන්දු යොමු කිරීමට වෙන අවස්ථාව. කේටියෝ සාදීමට මහාන් වාසනාවන්තයි. කැලණිය ක්‍රීඩකයන් ලකුණු පොර තුළ සාර්ථක යොමු කිරීමක් වෙන අවස්ථාව.. වැළැක්වීම් ස්පර්ශ කරද්දී ස්ථානගත කිරීම සාර්ථකයි. 15ට 9ක් හැටියට දැන් ක්‍රියාත්මක වන්නේ. එවර සාර්ථකයි පෙළ ලබා ගැනීම පන්දු ගොන තුළ නිදහස් අවස්ථාව වෙන අවස්ථාව මුදුන්පත් වෙනවා. නිදහස් අවස්ථාවෙන් පල නෙලා ගැනීම. එවරත් වැළැක්විය තුළ ස්පර්ශ වෙද්දී මහාන් වාසනාවන්ත වෙන්නේ. 16ට 9ක්. වෙන පන්දු කිරීමට වෙන අවස්ථාව ක්‍රීඩා පිටින් ඉවතයි 17 වෙනි සහිත පහක්. මේ දැන් තත්ත්වයේ ලකුණු 8ක් තත්ත්වය බොහෝ සෙයින් වෙනස්. එවරත් අසාර්ථක වෙද්දී වෙන්න 19. අසාර්ථක විදි වෙන්න 20 සාර්ථකයි ලබා ගැනීමට වෙන අවස්ථාව ගොඩ ගැනීමට එවර සාර්ථක විදි 21 වන ලකුණ එකතු කරනවා 21 10ක් හැටියට. සාර්ථක අවස්ථාව වෙන්න එවර ක්‍රීඩා පිටින් ඉවතයි 22 වන ලකුණ එකතු කරන්නේ 20. දැල ස්පර්ශයක් සිදු කළ වග සනාථය ප්‍රධාන විනිසුරු. ලබා ගැනීමට වෙන අවස්ථාව ගොඩ ගැනීම සාර්ථක වෙද්දී වැළැක්වී ස්පර්ශ වෙන අවස්ථාව. විශිෂ්ට පහරක් එකතු කළේ ක්‍රීඩා පිට තුළ ධනුෂ්ක 22 11. එවර සාර්ථකයි මක්නව සිටි සකසා දීමට කනිෂ්ඨ දෙකක්. 23ට 12 ප්‍රධාන ලකුණු පුවරුව. වෙන සූදානම් පන්දු යොමු කිරීම සඳහා සාර්ථක පන්දු යොමු කිරීමට වෙන සකසා දීම වැළැක්වීම තුළ ස්පර්ශය ලබා ගැනීම සාර්ථක වෙද්දී එවර සාර්ථකයි හිතෙන්නේ වෙන සූදානම් තීරණාත්මක දෙවන තරග වටේ පළමු සෙට් පොයින්ට් අවස්ථාව 24ට 12 ප්‍රධාන ලකුණු පුවරුව. ලබා ගැනීම සාර්ථක වී තිබෙන අවස්ථාව එවර සාර්ථක වී තිබෙන්න එවර සාර්ථකයි 15 වන ලකුණ 15ට 24 මන අවබෝධයක් දකිනවා මේ යුනයිටඩ් කැලණි ක්‍රීඩා පිටිය තුළ. ජයග්‍රහණය මුදුන්පත් කරනවා කණ්ඩායම් දෙක වෙක්.